guys TikTok එකේ තියෙන අලුත්ම features හතරක් ගැන තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් වීඩියෝට යන්න කලින් අපි TikTok එක follow කරලා තියාගන්න. YouTube එක subscribe කරන්න මෙතන තියෙන බටන් එක ඔබලා. ඉතින් guys අපි යන් වීඩියෝ එකට. guys පළවෙනි එක තමයි ඉතින් ඔයාලට මෙතන edit icon click කරලා මෙතන setting and privacy කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙනවා playback කියන එකක්. ඉතින් playback එකට ගියාට පස්සේ ඔයාලට තියෙන උඩින්ම open TikTok on mute කියන එකක්. ඒකට ඔයා tick එක දාගන්න ඕන. ඒක දැම්මට පස්සේ ඔයාලට පුළුවන් TikTok app එක open කරද්දි TikTok එක silent mode එකකින් open වෙනවා. ඔයාගේ voice media volume එක කොච්චර වැඩි වෙලා තිබ්බත් ඔයා TikTok එක open කරනකොට ඔයාගේ sound එක කට්ටලා කියන්නේ sound එක නැතුව තමයි play videos play වෙන්නේ. ඉතින් ඔයාලට ආයි පොඩ්ඩක් sound එක වැඩි කරලා පස්සේ ඒක sound එක ගන්න පුළුවන්. ඒක ගොඩක් වැදගත් වෙන feature එකක්. මට නම්. ඉතින් guys ඔයාලට දෙවෙනි එක තමයි ඔයාලට cut set කරගන්න. ඒකත් වටිනවා කියලා මට හිතෙනවා. ඉතින් මේකෙන් පුළුවන් මෙතන search button එකට inbox friends feed following feed කෙලින්ම direct link add කරගන්න පුළුවන්. ඉතින් මේ search එක add කරගෙන තියෙන මම ඒකට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කෙලින්ම direct link වෙලා තියෙන වගේ search එකට. ඉතින් app එක open කරලා search එකට යන්න ඕනේ. direct access ගන්න පුළුවන් link මේකත් වටිනවා කියලා මම හිතනවා. guys තුන්වෙනි එක තමයි මෙතන තියෙන accessibility කියන එකට යන්න. එයාට පුළුවන් මේකේ text size එක වැඩි කරගන්න. ඉතින් මෙතනින් ඉතින් ඒකත් වටිනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් මේකත් හොඳයි කියලා මම හිතනවා. මෙතන adjust කියලා දුන්නාම ඒක save වෙනවා. හරි guys මම අන්තිමට ගත්තේ ඔයාලට පුළුවන් වීඩියෝ එකක් බලද්දි මෙන්න මේ වගේ ඔයාලට පේන ඇති මේ දකුණු පැත්තේ තියෙනවා මගේ profile icon එක like ප්‍රමාණය comment box ඒ ටික නැති කරගන්න පුළුවන්. මෙන්න මෙහෙම ඔයාලා වීඩියෝ එක zoom කරලා පස්සේ ඔයාලට පේන්නේ සම්පූර්ණ වීඩියෝ එක විතරයි. සම්පූර්ණ free වීඩියෝ පේනවා මුකුත් පේන්නේ නැතුව. ඉතින් ඒකත් වටිනවා මම හිතනවා. එහෙනම් guys වීඩියෝ එක හොඳට follow කරලා තියාගන්න. අපි එහෙනම් guys see you.